Ey, Rome gasta hutto. Ey, දකුණේ කැරලියෝ ලොකු ලොකු කන්නෝ. ආ මේක මීගමුව. දූ නිකන් මෙන්න ෆෝම් වෙලා මේ මීගමු ගැම්ම නම් ගින්නක් වෙලා වටේ අයියලා පයියලා මං කොන්ට්‍රස් වදන් දෙන්නම් බොට අහන් ඉන්න උඹ වදන් දුන්නොත් නම් මාත් කැරියා කුණු බඩු වලට නම් යුතෝත් ඇරියා හැම පවුලෙම බාලයා දස්ස කැරියා දෙයක් කෙරුවොත් ඒක නම් තදට කෙරුවා. අහන් ඉඳපන් මම කියන ඒවා මම කියන්න උඹලට බරර දේවල් මත් ද්‍රව්‍ය තමයි මේකේ මුල්ල. ගෙදරට මාට්ටු වුණොත් ඉන් උල්ල උඹ නම් ගහන්නේ අල්ලලා හැම පොලිසියෙන් බෑලා ඉන්නේ දැන් පාරට දැක්කොත් ඉතින් දාන්නේ අල්ලලා කූඩුවේ සැක පිට මොනවා හරි කොල්ලෝ ගැව්වද අර දර මේ දර නෙමෙයි ගෙන වඩ මිගමු නරන් දෙන කටට ඇට නැතිම බිග් දාන්න අරන් බලන් අර යටට ගාලා තියෙන ලාඩන් බිල්ලාඩන් මම දැක්ක පුංචි මේ පාර කියවන් ගියොත් උඹට දෙන්නේ මන්න පාර අඳ ගාව නෙමෙයි ඉන්නේ උඹ මගේ අත ගාව මොනවද කියනවා උඹ මගේ කන ගාව කොඳුර කොඳුර කියනවා ගනින් ඔය කැත්ත කප්පමු කියන්න ගාපහුත්ත දන්න කියන්න එපා මට උඹේ ගෑණි පිට ගහන්නේ මං අට තොට බැරි වට කියන්නේ මං ඇත්ත කයි චාණ්ඩු තොට උඹලගේ පැත්තේ ඉන්නේ නරි නම් කැපියන් පොඩ පොඩ උඹ දන්නද හුත්තෝ මීගමු පැත්ත තමයි හුත්තෝ රස්නේ පැත්ත. කවුද හුත්තෝ ඉන්නේ දකුණේ අපිට ගහන්න ආ? හුකණ්ඩ ලොල්ලෝ ටික අහගනින් හුත්තෝ කැරි ලොල්ලා කොනකට වයන් හුකන්නෝ. මොන කැරියද උත්තෝ මට ලොකු ගස්සලා ගාන්නේ උත්තර ඩොකු මුන්නම් කටින් කයි චාණ්ඩු පන්නු ඩිස් නම් ගැව්ව කඩන් යන පපු පොඩි මල්ලි ඔයා පොඩ්ඩක් ඈත් වෙන්න මගේ වචනේ සරයි මොළ ගිනි ගන්න ඇස් නිල් කරන් ඉන්නේ උන්ට ත්‍රී පෝෂ මගේ උන්ට දෙන්න මම ත්‍රයි ලෝක මගේ ළඟ ඉඳගෙන මට කැරි වැඩ කෙරුවොත් නම් ගානවා ඈද්ද වෙන්නේ බෙල්ල. උඹ කණ්ඩුල් නම් මං උඹේ පුකට දැන් දාන්න යන්නේ උත්තෝ එන්ඩුව මං වදන් දෙද්දි උඹ දනිස්සේ උඹේ කෙල්ල හිටියේ බං උරිස්සේ. වදන් කඩන් යන්න දැන් ගාන්නේ උත්තර ගස්සලා පාරම බූස්සේ. මගේ පොල්ල හොඳම සයිස් උඹේ ටොපා කරන්නේ ස්ලයිස්. මගේ වදන් වලින් උඹලගේ ඔය ඔලු ගෙඩි ටික කයි. මගේ යාළුවා යම පල්ලා උඹට ගහයිනේ උඹේ බල්ලා. ඇවට උඹ නේද බං මාස් ඔන්නු මාස් කරන මේ ලොල්ලා. තොප දකුණේ පුංචි මිස් මං වදන් වලින් කිස්. ඇවට fucking small shit මුන්ට තියෙන්නේ කුඩු සික්. අපි ඩේලි බෝගේ චිල් දැන් නම් දාන් ඉන්නේ පිල්. පුංචි රෝමේ ගැස්ටා තමා හුත්තු මැරෙනකම්ම කිං. දකුණට හුත්තෝ.